දැන් යන්නේ ගලපිටගල යන්න තියෙන මාන කැලේ මැද්දෙන් තමයි යන්න තියෙන්නේ. ඒක ගසනවා. අද අපේ වෙලාවට අවුව නැහැ. ඒ හින්දා ටිකක් පොඩි ෂේප් එකක් තියෙනවා. අනිවාර්යෙන් වතුර බෝතලයක් අරන් ඉන්න. තනි නැග්මක් තියෙන්නේ නගින්න. පරිස්සමෙන් එන්න. ඉතින් ලිස්සලා ගියොත් එහෙම ආයේ අපි නැගපු තැනට මුලටම යන්න වෙනවා නිකම්ම. තමයි එන්න තියෙන අඩිපාර. යන්න තියෙන්නේ යන්න අතර අර තියෙන ගල ගාවට. තව ටිකක් තියෙනවා නේද? දැන් ගල කිට්ටුවටම ඇවිල්ලා ඉන්නේ. මේ පේන්නේ මෙතෙන් තමයි අපි යන්නේ. හම්මෝ මගේ සගය අරන් ගියා. හරි මහන්සි. ඔය අවුඩ නැග්ගනේ. ඉතින් ලස්සන පරිසරයක්. අද අවුවෙන් නම් අපිට කිසි හානියක් නැහැ. ඒ වුණාට කලු කරලා තියෙන ඉඳ වහිද කියන්නත් බෑ ඉතින්. ලස්සනට පේනවා ඉතින්. එන පාර නම් ගොඩක් අමාරුයි. මෙහෙම පල්ලෙහාන් මෙහෙම තමයි එන්න තියෙන්නේ. සෑහෙන ගැප් එකක් තියෙනවා. මානවලට සීරෙනවා. ඒවට ඉතින් ඔයාලා ආරක්ෂක විධික්‍රම භාවිතා කරගෙන එන්න. ලස්සන මල් වර්ගයක් තියෙනවා. නම නම් දන්නේ නැහැ මොකක්ද කියලා. ගොඩක් ලස්සනයි ඉතින්. ගමනාන්තයට ළඟා වුණා. මෙන්න අපි බලන්න ආව ගල. මා ලස්සන view එකක් තියෙනවා. මෙතන ඉතින් අපිට උසම නම් හිතා ගන්න පුළුවන් මේ ගලේ අඩි 30ක් විතර වගේ උස ප්‍රමාණයක්. මේ කන්ද දෙසට බලන් ඉන්නා වගේ තමයි පේන්නේ. මේ පැත්ත මේ තව උඩට නගින්න තියෙනවා මේ කන්ද. මාලිමාව බැලුවම උතුර පැත්ත තමයි බලාගෙන ඉන්නේ. S2යි 9 ඒ වගේ පේනවා සාමාන්‍යයෙන්. ඒ වගේ නිර්මාණයක් වගේ පේනවා. ඒක ස්වභාවික නිර්මාණයක්ද එහෙම නැත්නම් පරිසරයෙන් හැදුණු නිර්මාණයක්ද කියලා අපිට හිතා ගන්න අමාරුයි. කොහොම නමුත් මේක පුරාවිද්‍යාත්මක ලෙස මේ ගැන ගවේෂණය කරලා තියෙන ආචාර්ය මේ රාජ් සෝමදේව සර් මේ හරිය ඉතින් බලංගොඩ මානවයාට අයිති ප්‍රදේශයන්නේ බලංගොඩ. ඒ වගේ ඉතින් පුරාවස්තු පුරාවිද්‍යා ස්ථාන ගොඩක් තියෙනවා මේ හරිය. මේක ඉතින්
මොකද්ද කියලා දන්නේ ජනප්‍රවාද ගොඩක් තියෙනවා. අවුරුදු දහස් ගාණක් පිටිපස්සට ගිය නිර්මාණයක් වෙන්න පුළුවන්. ස්වභාවික නිර්මාණයක් වෙන්නත් පුළුවන්. මෙතෙන්ට පේනවා කොළඹ බදුල්ල 99 පාර පේනවා. මේ පැත්තේ ඔයගොල්ලන් පේනවද දන්නේ ඊට පස්සේ මේ ගලට ඉදිරියෙන් පේනවා වංගෙඩි ගල. මේ මෙතන ෆයිනස් එකට එහා පැත්තෙන් තමයි තියෙන්නේ ලංකා උසම දියඇල්ල බඹරකන්ද දියඇල්ල. ඊට පස්සේ මේ කන්ද මේ පැත්තෙන් එහා පැත්තට තියෙන්නේ කන්ද තරණය කරලා එහා පැත්තට ගියොත් වර්ල්ඩ් සෙන් පැත්ත තියෙනවා. මෙතනින් එහාට ඉතින් කට්ටිය ගිහිල්ලා තියෙනවද දන්නේ නැහැ. ඔයාලත් බලන්න එන්න. ටිකක් අමාරු වෙන්න පාර නම්. මේ තියන්නේ ගල සම්බන්ධ වෙලා තියෙන ආකාරය. ගල මෙහෙම සම්බන්ධ වෙලා තියෙන තැන තියෙනවා. ඒක කොහොම සම්බන්ධ වෙලා තියෙනවද කියලා නම් දන්නේ නැහැ. මේ වගේ මේ නිකන් බදාමයක් වගේ පෙවුනනට මේ තියෙන දියසෙවල බැඳලා තියෙනවා. මේක තමයි පිහිටලා තියෙන්නේ. මේක ඉස්සරහ මූණවර මං ඉස්සල්ලා පෙන්නුවේ ඒක පිටසක් වල ජීවින්ගේ මූණක් වගේ පේනවා. ඒ වගේ ඉතින් අපි ෆිල්ම්ස් වල දැකලා තියෙන විදිහට මේක නිර්මාණය ජනප්‍රවාද වල කියනවා මේ පිටසක් වල ජීවින් හා සම්බන්ධව ඉතින් මේ කතාවක් තියෙනවා ජනප්‍රවාද. දියැලක් පේනවා. මෙතනින් දියැල්ල වැටෙනවා පේනවා. ආයේ ඒකෙම කොටසක් වෙන්න ඕනේ. මේ ආයෙත් තව තැනකින් පේනවා. මේ අතරින් තමයි දීපාර යන්නේ. ගලපිටගල කියලා කියන්නේ මම හිතන්නේ මේ ගල් පිහිටලා තියෙන ආකාරය. අර කඳු මුදුනේ ඉඳන් බැලුවම ගලක් උඩ ගලක් ඒ විදිහට ඒ ආකාරයට ගල් පර්වත ගණනාවක් තියෙනවා. එහෙම වෙලා තමයි මේ විශේෂ ගල පිහිටලා තියෙන්නේ. මේක යට කොටස නම් ඒ කියන්නේ ගලට සවි වෙලා තියෙන කොටස වට අඩි 10ක් විතර වගේ තියෙන්නේ. උඩ නම් ඊට වැඩි. මේ ගලෙන් දැන් මේ මම ඉන්න ගල තියෙනවා. ඊට පස්සේ ආයේ ඊට යටින් තව ගලක් තියෙනවා. ඊට පස්සේ තව ගලක් තියෙනවා. එහෙම ස්ටෙප් තමයි තියෙන්නේ. අපි දැන් මේ ස්ථානයට සමුදීලා අපි දැන් ආපහු යනවා අපේ බයික් එක තියෙන තැනට. එහෙම තමයි යන්න තියෙන පාර. ටිකක් දුෂ්කරයි ඉතින්. රතන ඉන්නේ සුරේන්ද්‍රය ඉන්නවා පල්ලෙහාට ගිහිල්ලා මගේ ෆොටෝස් ගහන්න ගිහිල්ලා. මෙතනින් ඕන් පහලට යන්න තියෙන්නේ. පේනවනේ. අපි ආයෙත් දවසක හමුවෙමු ලස්සන වීඩියෝ එකකින්. ගල් පිහිටලා තියෙන ආකාරයනේ. අර උඩම
මෙතන තමයි මම හිටියේ. ඒ ගලේ තව ගලක් තියෙනවා පහළ. ඊට පස්සේ මෙතනත් මේ ගල් දෙක අතර තව ගලක් හිර වෙලා තියෙනවා. ඊට පස්සේ මේ ගල තියෙනවා මෙතනින් තවත් පහළට තියෙනවා ගල්. දැන් පාල්ලයට බැස්සා පැය භාගයක් විතර ඉතින් ආවා ලිස්සන තැන් තියෙනවා පරිස්සමෙන් එන්න ඕනේ එද්දි මාන පඳුරු වලට කැපෙනවා ග්ලව්ස් දෙකක් එහෙම දාගෙන යනවා නම් හොඳයි වතුර බෝතලයක් අනිවාර්යෙන් අරන් යන්න අදට එහෙනම් අපි මෙතනින් නවතිනවා අපේ YouTube channel එක subscribe කරන්න share කරන්න like කරන්න අනිත් අයටත් බලන්න ඔයගොල්ලොත් එන්න ඇවිල්ලා පරිසරය අපි විතර කරන්න නැතුව හැමදාම කියනවා වගේ ඔයාලා ගේන ටොපික් වලේ බව අහප වරන් යන්න බිස්කට් එකක්වත් අරන් යනවා නම් අනිවාර්යෙන් මේක කොලේ අහප වරන් එන්න හිස් වතුර බෝතලයක්වත් දාලා ඉන්න එපා ඒව අරන් එන්න ශ්‍රී ලංකන් නොමැඩික් YouTube channel එක subscribe කරන්න ආයෙත් ඉල්ලනවා එහෙනම් ඔක්කොටම උත්සන්නයි ජය වේවා